ඔයගොල්ලෝ දන්නවද දෙයක්? ඔයගොල්ලෝ හිතන්නකෝ ඔයගොල්ලෝ මොන හරි දෙයක් දන්නවා. Tamanට මොන හරි දෙයක් පුළුවන්. ඉතින් එහෙනම් ඒ දේ තව කෙනෙක්ට උගන්වලා Tamanට පුළුවන් ලොකු පිනක් කරගන්න. ඉතින් ඔන්න ඕක මම හැමදාම කියනවා. ලංකාවේ ලෝකේ කොහේ හිටියත් හරිද? හැම කෙනෙක්ම මොන හරි දෙයකට දක්ෂයි. මේ එක දෙයකට විතරක් නෙමෙයි ගොඩාක් දේවල් වලට දක්ෂයි. ඉතින් මම කියන්නේ Taman මොන හරි දෙයක් දන්නවා නම් අනිවාර්යෙන්ම ඒක තව කෙනෙක්ට කියලා දෙන්න. තව කෙනෙක්ට ඒක කියලා දුන්නොත් ඇත්තටම ඒක ලොකු පිනක්. හරි? ඒක හොඳට මොළවේ තියාගන්න. ඉතින් අද මගේ පාඩම් පටන් ගන්න කලින් මම ඒකයි මෙන්න මේ වගේ දෙයක් මතක් කරේ. ඉතින් කුකුල්ලුත් කෑ ගහනවා. ඉතින් ඇත්තටම ලස්සන පරිසරයක ඉන්නේ. ලස්සන පරිසරයක ඉඳලා ඉතින් මගේ යාළුවන්ට අද මම පාඩම අරන් ඉන්න කියලා හිතුවා. මුලින්ම තව දෙයක් කියන්න ඕනේ. තමන් මේ දේ හරියට කරොත් මම කියන්නේ මේ ඉංග්‍රීසි ටික මේ ඉංග්‍රීසි ගැන තමයි අද මම කතා කරන්නේ. සාමාන්‍යයෙන් මම මේ ඉංග්‍රීසි පාඩම් කියලා දෙනවා මගේ යාළුවන්ට. හැබැයි මෙහෙම දෙයක් ඔළුවේ තියාගන්න ඕනේ. සාමාන්‍යයෙන් මේ අපි දැන් කරන් යන්නේ මොනවද? මේ පැසිව් වොයිස් දාලා කොහොමද අපේ මේ වාක්‍ය අපි කියන දේවල් ලස්සනට තව කෙනෙක්ට කියන එක. ඉතින් මේ පාඩම පටන් ගත්ත දවසේ ඉඳන් ගොඩාක් කට්ටිය මට තව කෝල් කරලා අහන දෙයක් තමයි ඉතින් අපි මේ පැසිව් වොයිස් පාවිච්චි කරන්න ඕනේද ඇත්තටම මේ ඉංග්‍රීසි ලස්සනට කතා කරන්න කියන එක. එහෙම දෙයක් නැහැ. Tamanට සාමාන්‍යයෙන් ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් නම් සාමාන්‍ය වාක්‍ය දාලා ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් නම් කිසිම ගැටලුවක් නැහැ. කතා කරන්න පුළුවන්. නමුත් ඇයි මේ අපි මේ පැසිව් වොයිස් පාවිච්චි කරන්නේ? පැසිව් වොයිස් පාවිච්චි කරන්නේ අපේ කතාව අපි කාත් එක්ක හරි කතා කරනකොට තව ලස්සනට ඒ දේ කතා කරන්න. ඉතින් ඒකට අර ආභරණයක් වගේ. තේරුණාද? ඉතින් ඒකයි මේ අපි මේ පැසිව් වොයිස් පාවිච්චි කරන්නේ. අනිත් දේ තමයි මේ පැසිව් වොයිස් කියන එක දැන් පිට රටකට ගිහිල්ලා අපි මේ ඉංග්‍රීසි කතා කරන තව රටකට ගිහිල්ලා ඇහුවොත් මේ පැසිව් වොයිස් දවා කතා කරන්නේ ඇක්ටිව් වොයිස්ද කතා කරන්නේ එහෙම දෙයක් නැහැ. මේ පැසිව් වොයිස් කියන එක අනිවාර්යයෙන්ම එයාලා යූස් කරනවා. අපි සිංහලනොත් යූස් කරනවා. මම අර මුලින්ම කිව්වා වගේ මුල්ම පාඩම් වල කියලා දුන්නානේ මම එක උදාහරණ ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති සාමාන්‍යයෙන් අපි මේ සිංහලෙන් කතා කරනකොට උනත් දෙමළෙන් කතා කරනකොට උනත් මේ පැසිව් වොයිස් කියන එක පාවිච්චි කරනවා. තේරුණාද? ඉතින් මෙන්න මේ දේ ඉගෙන ගන්න. හොඳට මේ පැසිව් වොයිස් කියන එක ඉගෙන ගන්න. පැසිව් වොයිස් කියන එක ඉගෙන ගත්තොත් ඇත්තටම හරි ලස්සනට අපිට ඉංග්‍රීසි කතා කරන්න පුළුවන්. තේරුණාද? ඉතින් ඔන්න අදත් මම ලස්සන ඉංග්‍රීසි වාක්‍ය තුනක් අරන් ආවා. ගොඩක් වටින ඉංග්‍රීසි වාක්‍ය තුනක් අරන් ආවා. ඉතින් මේ ඉංග්‍රීසි වාක්‍ය තුනත් හරියට ඉගෙන ගන්න. මේවා පොඩ්ඩක්වත් මිස් කරගන්න එපා. ඉතින් මේවා ඉගෙන ගන්නකොට තව දෙයක් කියන්න ඕනේ. දැන් ගොඩාක් කට්ටිය මේවා පොත්වල ලියා ගන්න ඕනේ. පොත්වල ලියා ගත්තට කමක් නැහැ. ඒවා ප්‍රැක්ටිස් කරන්න. මේ නිකන් ඉඳලා හරියන්නේ නැහැ. මොකද්ද කරන්න ඕනේ? මේවා හරියට ඔළුවට දාගන්න හොඳට කට ඇරලා ප්‍රැක්ටිස් කරන්න. තේරුණාද? ඉතින් ඔන්න ආපහු කියනවා අදත් මම ලස්සන තැනක ඉන්නේ. ලස්සන තැනක ඉඳලා තමයි මගේ හැම යාළුවෙක්ටම, මගේ හැම වැඩිහිටියෙක්ටම, මගේ හැම දරුවෙක්ටම මගේ මේ ඉංග්‍රීසි පාඩම අරන් එන්නේ. මේ පැසිව් වොයිස් කොහොමද පාවිච්චි කරන්නේ? පැසිව් වොයිස් පාවිච්චි කරලා කොහොමද අපි ලස්සනට ඉංග්‍රීසි කතනය හදාගන්නේ කියන එක. හරි. දැන් එහෙනම් බලමු මොනවද අද අපිට ඉගෙන ගන්න තියෙන අලුත් ලස්සන වාක්‍ය තුන කියලා. බලමු එහෙනම් මොකද්ද මුල්ම වාක්‍ය කියලා. මුල්ම වාක්‍ය විදිහට තියෙන්නේ තෙල් ටැංකි 15ක් ඉන්දියාවට දීලා තියෙනවා. තෙල් ටැංකි 15ක් ඉන්දියාවට දීලා තියෙනවා. ඉතින් මේ දවස්වල ගොඩාක් මැහෙන දේවල් මේ රටේ තියෙන දේවල් තව රටකට විකුණනවා. ඉතින් ඒක සාමාන්‍ය දෙයක් වෙලා. නමුත් ඒවා හොඳ දේවල් නෙමෙයි. ඒක හොඳට මොළුවේ තියාගන්න. ඒවා හොඳ දේවල් නෙමෙයි. නමුත් මේ කාලේ ඇහෙන දේවල් තමයි මගේ යාළුවන්ට මම මේ වාක්‍ය විදිහට දෙන්න වෙලා තියෙන්නේ. තේරුණාද? ඉතින් අපේ අවාසනාව. හරි බලමු. තෙල් ටැංකි 15ක් ඉන්දියාවට දීලා තියෙනවා. මේකේ තියෙනවද කවුද දුන්නේ කියලා? හරිද? අපි දන්නවා ඉතින් කවුද දුන්නේ කියලා. හරි. නමුත් මෙතන මේක සඳහන් කරලා නැහැ. තෙල් ටැංකි 15ක් ඉන්දියාවට දීලා තියෙනවා. සාමාන්‍යයෙන් අපි කියනවනේ එහෙමනේ. හරි. අපි දන්නවා මේක රජය දෙන්න පුළුවන්. රජයනේ සාමාන්‍යයෙන් දෙන්නේ මේවා. හරි. රජය විසින් මෙහෙම තෙල් ටැංකි 15ක් ඉන්දියාවට දීලා තියෙනවා. නමුත් මෙතන මේ රජය කියන කතන්දරයක් සඳහන් කරලා නැහැ. කෙලින්ම තියෙන්නේ මොකද්ද? තෙල් ටැංකි 15ක් ඉන්දියාවට දීලා තියෙනවා. කොහොමද තියෙන්නේ? මුලින්ම පටන් ගන්න තෙල් ටැංකි 15 කියන එකෙන්. 15 oil tanks. මොකද්ද? 15 oil tanks. තෙල් ටැංකි 15ක් 15 oil tanks දීලා තියෙනවා. තියෙනවා කිව්වහම දැන් මගේ යාළුවෝ දැනගෙන ඉන්න ඕනේ මොකද්ද දාන්න ඕනේ එක්කෝ හැස් එක හරි හැව් එක හරි. දැන් මෙතන හැස් එකද හැව් එකද ඉන්න ඕනේ. මට කියන්නකෝ හැස් එක දාන්නේ මේ එකක් නං නේ. තෙල් ටැංකි 15ක් කියන්නේ එකක්ද ගොඩක්ද? ගොඩක් නේද? තෙල් ටැංකි 15ක් කියන්නේ ගොඩක්. එතකොට මොකක්ද දෙන්න ඕනේ? 15 oil tanks has beenද? නෑ. 15 oil tanks have been එක එන්න ඕනේ. කියන්නේ ගොඩක් හින්දා නේද? I have. හරිද? We have. හරිද? ඒ දෙකේදී සාමාන්‍යයෙන් have කියන එක තමයි දාන්නේ. මම ඔයා කියන එකේදී. නමුත් he කියන එක එක්කෙනෙක් නෙනේ. He has the he have the.
he has. මෙතන 15 oil tanks. එතකොට 15ක් තෙල් ටැංකි have. එතකොට have එක එන්න ඕනේ. have එකත් එක මොකක්ද දෙන්න ඕනේ? එතකොට have been passive voice වලදී නම් have එක විතරක් නෙමෙයි එන්නේ. have එකයි been එකයි. 15 oil tanks have been given. දීලා තියෙනවා. දෙනවට කියන්නේ give එක ඒකේ past participle එක මොකද්ද? දැන් මම මුලින්ම කියලා දුන්නා මුලින්ම පාඩමෙත් කියලා දුන්නා මේකෙදි එන්න ඕනේ මොකද්ද? මේ verb එකේ ක්‍රියාපදේ past participle ස්වරූපය තමයි එන්න ඕනේ තුන්වෙනි ස්වරූපය. හරිද? 15 oil tanks have been given. දීලා තියෙනවා. 15 oil tanks have been given. කාටද දීලා තියෙන්නේ? කොහෙටද දීලා තියෙන්නේ මේ? ඉන්දියාවට. to India. බලන්න 15 oil tanks have been given to India. හරිද? අපි හිතමු මේකට මෙන්න මෙයා විසින් මේක දුන්නා. හරිද? එතකොට මොකද කරන්න ඕනේ? by කියන එක දාන්න. by him ඔහු විසින්. by her ඇය විසින්. හරිද? මෙන්න මෙහෙම හිතන්නකෝ. තෙල් ටැංකි 15ක් ඉන්දියාවට දීලා තියෙනවා. ඇය විසින්. කොහොමද කියන්නේ? 15 oil tanks have been given to India by her. ඔහු විසින් by him එහෙම දාන්නත් පුළුවන්. නමුත් මෙතන තියෙන සරලවම මොකක්ද තියෙන්නේ? 15 oil tanks have been given to India. නමුත් මේක 15 oil tanks has been නෙමෙයි. මොකද එකක් නෙමෙයි ගොඩක්. 15 oil tanks have been given to India. ඉතින් මම හිතනවා ඕක හොඳටම තේරෙන්න ඇති කියලා. right? ඉතින් එහෙනම් දැන් බලන්න පුළුවන් අපිට දෙවනි වාක්‍ය මොකක්ද කියන එක. දෙවනි වාක්‍ය බලන්න කලින් මෙන්න මේ වාක්‍යයේ පළවෙනි වාක්‍යයේ මොනෝ හරි ගැටලු තියෙනවා නම් මට කෝල් එකක් දෙන්න. හරි? සඳුදා අඟහරුවාද උදේ 11:01 අතර මම මගේ ෆෝන් එක ආන්සර් කරනවා. මගේ නම්බර එක මේ වීඩියෝස් වල බලා ගන්න පුළුවන්. ඉතින් මේ නම්බර එකට කතා කරන්න. කතා කළ මොනෝ හරි මේවල තියෙනවා නම් දෙයක් අහගන්න පුළුවන් නොදන්න දෙයක්. මාත් මේ හැම දෙයක්ම දන්න කෙනෙක් නෙමෙයි. නමුත් මම ආසයි මගේ යාළුවන්ට මම දන්න දේවල් කියලා දෙන්න. ඉතින් ඒකින්ද මොනෝ හරි දෙයක් තියෙනවා නම් මගෙන් අහගන්න පුළුවන්. ඉතින් අපි බලමු එහෙනම් මොකද්ද අපිට ඊළඟට ඉගෙන ගන්න තියෙන්නේ කියලා. හරි ඉතින් ඔන්න දෙවනි වාක්‍ය බලන්න කලින් මම තව ලස්සන තැනකට ආවා. මම ඉස්සෙල්ලා හිටපු තැනම තව ලස්සන තැනකට. ඉතින් ඕගොල්ලන්ට පේනවා ලස්සන වෙල්යායක්. ඉතින් බලන තැන කුඹුරු තමයි තියෙන්නේ. ඉතින් මම හිතනවා මේව දැකලා මගේ යාළුවෝ සතුටු වෙනවා ඇති. ඉතින් ඉංග්‍රීසි වුණත් හරියට ඉගෙන ගන්න පුළුවන්. ඉංග්‍රීසි විතරක් නෙමෙයි ඕනම දෙයක් ඉගෙන ගන්න පුළුවන් මේ වගේ සුන්දර පරිසරයක ඉන්නකොට. බලමු මොකද දෙවනි වාක්‍ය කියලා. දෙවනි වාක්‍ය විදිහට තියෙන්නේ අත්‍යවශ්‍ය ද්‍රව්‍ය ආනයනයට ප්‍රමුඛත්වය දෙනු ලැබේ. මේ ප්‍රමුඛත්වය දෙන්නේ මොකකටද? අත්‍යවශ්‍ය ද්‍රව්‍ය ආනයනය කරන්න. මේකේ මුලින්ම අපි ඉගෙන ගමු මොනවද තියෙන අමාරු වචන කියන එක. අමාරු වචන විදිහට තියෙන්නේ ප්‍රමුඛත්වය. ඒ කියන්නේ ප්‍රයොරිටි කියන එක. ඊට පස්සේ අත්‍යවශ්‍ය ද්‍රව්‍ය. මේ අත්‍යවශ්‍ය ද්‍රව්‍ය වලට මොකද්ද කියන්නේ? essential items. essential items. දැන් ප්‍රයොරිටි කියන්නේ මොකද්ද? මූලිකත්වය. ඊට පස්සේ තව තියෙනවා ආනයනය. ආනයනයට. හරි ආනයනය කරනවා කියන්නේ import කරනවා කියන එක. ආනයනය කියන්නේ මොකද්ද? එතකොට importation කියන එක. තේරුණාද? හරි බලමු. priorities given. මේ දෙනවා කියන්නේ give කියන එක නේද? right? ඒකේ තුන්වෙනි එක මොකද්ද? ඒ ක්‍රියාපදේ තුන්වෙනි එක given. give කියන එකේ past participle එක මොකද්ද? given. මූලිකත්වය දෙනවා. priority is given. අන්න මූලිකත්වය දෙනවා. priority is given. priority is given to the importation. ඒ කියන්නේ ආනයනයට to the importation මොනමද? of essential items. of essential items. ඒ කියන්නේ අත්‍යවශ්‍ය ද්‍රව්‍ය ආනයනයට ප්‍රමුඛත්වය දෙනු ලැබේ. ඔහොම කියන්නත් පුළුවන්. right? මේක ඉගෙන ගන්න තිබ්බේ මෙන්න මේවා priority, essential items. තව තිබ්බා given කියන එක. කියන්නේ give එකේ past participle එක essential items. අන්න ඒවා ඉගෙන ගන්න තියෙන්නේ. දැන් මේකෙත් බලන්න මේකේ priority is given. ඒ කියන්නේ මූලිකත්වය දෙනවා. මූලිකත්වය දුන්න කියලා කොහොමද කියන්නේ දැන්? priority was given. මූලිකත්වය දුන්න. priority was given. මූලිකත්වය දුන්නලු මොකකටද? priority දැන් මෙතන තියෙන්නේ is given. දැන් අපි හිතමු මූලිකත්වය දුන්න අත්‍යවශ්‍ය ද්‍රව්‍ය ආනයනයට. priority was given to the importation of essential items. අන්න එහෙම කියන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ වාක්‍ය දැන් ටික ඔයගොල්ලන්ට සරල වෙනවා ඇති. මොකද ගොඩාක් කට්ටිය මේක අමාරුයි කියලා හිතන් හිටියේ. මේ passive voice කියන එක හරි අමාරුයි. මේක අපි අර නිකන් සූත්‍රයක් විදිහට මතක තියාගන්න ඕනේ. ඒ කියන්නේ නිකන් අර ෆෝමියුලා එකක් වගේ. ඒ කියන්නේ ගණන් සමීකරණයක් වගේ තමයි මතක තියාගන්න ඕනේ. මේ past participle එක එනවා, was එක එනවා, have එක එනවා, has එක එනවා. ඒව වැඩක් නැහැ. එහෙම ඉගෙන ගන්න එපා. එහෙම කතා කරන්න අවශ්‍යතාවයක් නැහැ. හිත කතා කරන්න ඕනේ නැහැ. මේ කතා කරනකොට වරදිනවා බ්‍රෝකන් විදිහට කතා කරන්න එක කිසිම ගැටලුවක් නැහැ. ඒක ඉෂුව එකක් නැහැ. නමුත් මේක සාමාන්‍ය විදිහට ඉගෙනගෙන යන්න. වරද්ද කතා කරන්න දවසක හොඳටම කතා කරන්න පුළුවන්. හැබැයි මේවා මතකයෙන් සමීකරණයක් විදිහට
එහෙම කතා කරන්න යන්න එපා. මම හිතනවා හොඳටම තේරෙන්නේ නැති කියලා බලමු අපේ සරය. Priorities given to the importation of essential items. මම හිතනවා හොඳටම තේරෙන්නේ නැති කියලා. බලමු ඊළඟ වාක්‍ය මොකක්ද කියලා. හැබැයි තුන්වෙනි වාක්‍යයට යන්න කලින් මම තව ලස්සන තැනකට යන්න. එතන ඉඳන් තුන්වෙනි වාක්‍යයත් බලමු. ඔන්න ඉතින් තව ලස්සන තැනකට ආවා. මගේ තුන්වෙනි වාක්‍ය කියන්න කලින් තුන්වෙනි වාක්‍යය මගේ යාළුවන්ට කියලා දෙන්න කලින් ඔන්න ලස්සන තැනකට ආවා. ඉතින් හැමෝටම පේනවා ඇත්තටම ලස්සන තැන්. මේවා මේ ගොඩාක් ලස්සන කුඹුරු යායවල් තියෙන්නේ. ඉතින් මේ වගේ තැන් වලට එන්න තමන්ගේ දරුවොත් එක්ක එන්න. ඒ කියන්නේ මේ කුඹුරකට එන්න. ඒ කියන්නේ හරිම සුන්දරයි. හරිම නිස්කලංකයි මේ වගේ තැනකට ආවම හැම තැනම ඇහෙන්නේ කුරුල්ලුන්ගේ සද්ද. ඒ කියන්නේ සත්තුන්ගේ සද්ද ඇහෙන්නේ. ඒ කියන්නේ ලස්සන ගම්මාන තියෙනවා මේ වගේ. ඉතින් ගම්මානේ සද්ද තමයි ඇහෙන්නේ. නගර වගේ නෙමෙයි. ඒ වගේ කාර්ය බහුල ජීවිතයක් නෙමෙයි මෙහි තියෙන්නේ. ඇත්තටම සුන්දර ජීවිතයක්. ඉතින් මම මේ ඉන්නේ හික්කඩුවේ මගේ අම්මයි ගමේ. ඉතින් මෙහි ඉඳන් ලස්සන පාඩම් ටිකක් මගේ යාළුවන්ට දෙන්න ඕනේ කියලා හිතුණා. ඒකයි මේ වගේ තැනක ඉඳලා ලස්සනට හරි පිළිවෙලට මගේ යාළුවන්ට මේ දේ දෙන්නේ. ඉතින් එහෙනම් දැන් බලමු මොකද්ද තුන්වෙනි වාක්‍ය විදිහට අපිට ඉගෙන ගන්න තියෙන්නේ කියලා. අවසන් අනුමැතිය ලබා දුන්නා. ඉතින් ඔයගොල්ලන්ට තේරෙන්නේ නැති අද මේ ක්‍රියාපදේ විදිහට තිබ්බේ මේ give කියන එකම තමයි. හරි give කියන එකම තමයි තිබ්බේ. ඉතින් මේ give කියන එක තමයි අද මම කියලා දුන්නේ ගොඩක්ම. ඉතින් give එකේ past participle එක නේද අපි පාවිච්චි කරන්න ඕනේ. right. ඒ කියන්නේ given කියන එක. හරි. බලමු. final approval. අනුමැතියට කියන්නේ මොකද්ද? approval. මොකද්ද? අනුමැතියට කියන්නේ approval. අවසන් අනුමැතිය. ඒ කියන්නේ final approval. final approval. හරිද? දුන්නා. දෙනවා කියන එකවත් නෙමෙයි මෙතන තියෙන්නේ දුන්නා කියන එක. right? දුන්නා කියන්නේ කොහොමද? was given නේද? මොකද්ද? මේ final approval එක දුන්නා. දුන්නට කියන්නේ was given. දැන් මේ දීලා ඉවරයි. final approval was given දුන්නා. හරි. දැන් මෙන්න මෙහෙම දෙයක් එන්න ඕනේ ඕකට. හිතන්නකෝ අවසන් අනුමැතිය දීලා තියෙනවා. කොහොමද ඒක කියන්නේ? ඕනම දෙයක් කියන්න පුළුවන් වෙන්න ඕනේ. අන්න ඒකයි සාර්ථකත්වය කියන්නේ. තේරෙනවද? දැන් මෙතන තියෙන්නේ final approval එක දුන්නා. අවසන් අනුමැතිය දුන්නා. final approval was given. ඒක හරි. දැන් මට ඕනේ අවසන් අනුමැතිය දීලා තියෙනවා. final approval have the has the. final approval එකයි. final approval has been given. has been given දීලා තියෙනවා. final approval has been given. හරිද? අවසන් අනුමැතිය දේවි. හරිද? කොහොමද ඒක කියන්නේ? දේවි දීලා නැහැ තාම. final approval will be given. final approval will be given. අන්න ඔහමයි ඕව වෙනස් වෙන්න ඕනේ. දැන් මෙතන තියෙන්නේ දුන්නා කියන එක. final approval was given. ඉතින් මම හිතන ඕක හොඳටම තේරෙන්නේ නැති කියලා. ඉතින් ඉක්මනට බලමු කලින් කියලා දුන්න වාක්‍ය දෙකෙත් ඔන්න ඔය විදිහට කියන්න පුළුවන් නේ. තෙල් ටැංකි 15ක් ඉන්දියාවට දීලා තියෙනවා. ඔන්න ඕක තමයි අපි ඉගෙන ගත්තේ. ඉතින් දුන්නා කියලා කියන්න පුළුවන්. කොහොමද කියන්නේ? 15 oil tanks was given නෑ. 15 oil tanks කියන්නේ ගොඩක්. 15ක්. එතකොට were. හරි. 15 oil tanks were given. 15 oil tanks were given. ඉතින් අන්න එහෙම වෙනස් වෙන්න ඕනේ. එහෙම කළා ඇත්තටම ලස්සනට වාක්‍යයේ අදහස වෙනස් කරලා කියන්න පුළුවන්. තේරුණාද? ඉතින් දෙවෙනි එක priorities given. ඒ කියන්නේ මූලිකත්වයේ දෙනවා කියන අදහස. දුන්න කියන එක priority was given. එහෙම කියන්න පුළුවන්. තේරුණාද? ඉතින් ඔන්න ඔය විදිහට ඇත්තටම ලස්සනට වාක්‍ය වෙනස් කරලා කියන්න පුළුවන්. අර්ථය වෙනස් කරන්න පුළුවන්. has been, have been, was, were, is, are, am ඔය ඕනම එකක් දාලා will be ඔය ඕනම එකක් දාලා ඇත්තටම ලස්සනට මේ passive voice පාවිච්චි කරලා මේ වාක්‍ය කියන්න පුළුවන්. තේරුණාද? ඉතින් එකම දේ මේවා ප්‍රැක්ටිස් කරන්න. මේ වාක්‍ය තුනක් සතියකට කියලා දෙනවා. මේකෙන් මොනවා කරන්නද? මේ වලින් මේ අපිට කොහොමද ඉංග්‍රීසි හදාගන්නේ කියලා දෙනවා නම් වාක්‍ය 100ක්වත් දවසකට කියලා දෙන්න ඕනේ. එහෙම බෑ. එහෙම කළ එක සාර්ථකත් නෑ. මේ කියලා දෙන පොඩි වාක්‍ය තුන මේ සරල වාක්‍ය තුන මුලින්ම ඉගෙන ගන්නකො. එතකොට අනිවාර්යෙන්ම මගේ යාළුවන්ට හොඳ දෙයක් කරගන්න පුළුවන්. ඉතින් මම හිතනවා මේ අද කියලා දුන්න වාක්‍ය හැම දෙයක්ම මගේ යාළුවන්ගේ ඔළුවට හොඳටම යන්නේ නැති කියලා. ඉතින් මම ඉස්සෙල්ලත් කිව්වා මේවල මොනවා හරි දෙයක් අහගන්න තියෙනවා. මොනවා හරි දෙයක් මගෙන් අහගන්න තියෙනවා නොදන්න දෙයක් මේ කියලා දුන්න වාක්‍යවල. අනිවාර්යයෙන්ම මට කෝල් එකක් දෙන්න. සඳුදා අඟහරුවාද උදේ 11යි දවල් 1යි අතර. ඉතින් මම බලාපොරොත්තු වෙනවා ලබන සතියේත් මේ වගේම ලස්සන වාක්‍ය තුනක් ලස්සන තැනක ඉඳලා මගේ හැම යාළුවෙක්ටම අරන් එන්න. ඉතින් එතකොට ඒ වාක්‍ය පාවිච්චි කරලා මගේ යාළුවන්ට පුළුවන් හරි විදියට ඉංග්‍රීසි කතා කරන්න මේ පැසිව් වොයිස් පාවිච්චි කරලා. හැබැයි හරි විදියට කතා කරන්න ටිකක් කල් යනවා. ඒක එකපාරට කරන්න බෑ. මේ අද ඉගෙනගෙන හෙට කතා කරනවා එහෙම දෙයක් නම් වෙන්නේ නැහැ. ඉතින් ඒකට කල් යනවා. හරිද? කාලය අරගෙන හරි ඉවසීමෙන් කරගන්න ඕනේ. ඉතින් ඔන්නව හොඳටම ඔළුවේ තියාගන්න. ඉක්මනින් ඉතින් අපි ලබන සතිය හම්බ වෙමු. හැබැයි මේ ඉක්මනින් ලබන සතිය හම්බ වෙනවා කිව්වට ඕගොල්ලෝ නිකන් හිටියොත් නම් හරියන්නේ නැහැ. හරිද? මොකද්ද කරන්න ඕනේ? Tamanට මේ ඉංග්‍රීසි ටික හරියට ඉගෙන ගන්න ඕන නම් මේව ටික පොතක ලියා ගන්න, කොලේක ලියා ගන්න.
හොඳට කට ඇරලා ප්‍රැක්ටිස් කරන්න. කොච්චර ලියාගත්තත් වැඩක් වෙන්නේ නැහැ. කොච්චර කොහේ ලියාගෙන පොත් එකතු කරගෙන පොත් මිටි ගණන් තියාගෙන හිටියත් වැඩක් වෙනවද? එහෙම වැඩක් වෙන්නේ නැහැ. මේවා හොඳට කට ඇරලා ප්‍රැක්ටිස් කරන්න. කට ඇරලා ප්‍රැක්ටිස් කරොත් Tamanට හොඳටම ඉංග්‍රීසි කතා කරන්න පුළුවන් වෙනවා. බ්‍රෝකන් විදිහට කතා කරන්න කිසිම ගැටලුවක් නැහැ. කවුරු මොනවා කිව්වත් ඒව ගණන් ගන්න එපා. තේරුණාද? ඉක්මනින් අපි ලබන සතිය හම්බ වෙමු. හැබැයි හම්බ වෙනකන් මගේ හැම යාළුවෙක්ම, මගේ හැම වැඩිහිටියෙක්ම, මගේ හැම දරුවෙක්ම වෙනදටත් වැඩිය ගොඩක් පරිස්සමෙන් ඉන්න ඕනේ.